අද කාලේ ලොකු YouTubersලා ගේමර්ස්ලා අලුත්ම iPhone 17 Pro Max එකෙන් හරි ලොකුම ගේමින් ෆෝන්ස් වලින් හරි ගේම්ස් ගහනවා දැක්කම අපිටත් ආස හිතෙනවා ඒ වගේ පට්ට ගේම්ස් ගහන්න. හැබැයි අපේ අතේ තියෙන 2GB RAM එකක් තියෙන පරණ වෙච්ච සාමාන්‍ය ෆෝන් එකක් නම් ගේම් එකක් ඕපන් කරපු ගමන් ෆෝන් එක රත් වෙනවා, ලැග් වෙනවා. සමහර විට ගේම් එක ඉබේම ක්ලෝස් වෙනවා. ඉතින් මේකට විසඳුම මොකද්ද? අලුත් ෆෝන් එකක් ගන්න එකද? නෑ මචං. ඔයාගේ අතේ තියෙන 2GB RAM ෆෝන් එකනොත් ලෝකේ තියෙන පට්ටම මාස්ටර්පීස් ගේම් ගහන්න පුළුවන් කියලා දන්නවද? අද වීඩියෝ එකෙන් මම අරන් ආවේ ගේමින් ලෝකේ රිවිවර්ස්ලා පවා පුදුම කරපු 2GB RAM තියෙන ඕනෑම Android හරි ISO හරි ඩිවයිස් එකක කිසිම ලැග් එකක් නැතුව බටර් වගේ වැඩ කරන සුපිරිම ගේම්ස් 14ක සම්පූර්ණ A to Z deep dive එකක්. මේ ලිස්ට් එකේ action, RPG, open world, racing, FPS කියන හැම කැටගරි එකකින්ම ගේම්ස් තියෙනවා. මේ හැම ගේම් එකකම ඇතුළාන්තයේ හාරලා උස්සලා බලන අල්ටිමේට් ගයිඩ් එකක්. ඉතින් කොෆි එකක්, ප්ලේන් ටිකක් එම හදාගෙන ෆෝන් එකත් අතට අරන් සෙට් වෙන්න අපි යමු ලිස්ට් එකට. ලිස්ට් එකේ පළවෙනි එක විදිහට අපි කතා කරන්නේ ඇක්ෂන් රොජ්ලයික් කැටගරි එකේ රජා. ඒ තමයි Soul Knight. Chili Room Studio එකෙන් හදපු මේ ගේම් එක බැලූ බැල්මට පරණ රෙට්‍රෝ ගේම් එකක් වගේ පෙනුනට මේක ඇතුලේ තියෙන මැකැනික් පිස්සු හැදෙනවා. මේක ට්වින් ස්ටිකර් ෂූටර් එකක්. ඒ කියන්නේ වම් පැත්තෙන් චරිතය කන්ට්‍රෝල් කරන ගමන් දකුණු පැත්තෙන් වෙඩි තියන්නයි තියෙන්නේ. හැබැයි ෆෝන් එකකට ගැලපෙන්න මෙයාලා ඔටෝ එමින් සිස්ටම් එකක් දීලා තියෙනවා. ඒක පට්ටම ස්මූත්. මේකේ ඔයාට හීරෝ කෙනෙක් තෝරගෙන ඩන්ජන් එකක් ඇතුළට යන්න තියෙන්නේ. මේ ඩන්ජන්ස් හැම වෙලේම procedurally generated. ඒ කියන්නේ ඔයා ගේම් එක ප්ලේ කරන හැම පාරකම මැප් එක, හම්බෙන ආයුධ, හතුරු ඔක්කොම අලුතින්මයි හැදෙන්නේ. ආයුධ 400කට වඩා මේකේ තියෙනවා. ලේසර් තුවක්කු, කඩු, මැජික් යෂ්ටි, ඒ වගේම පිස්සු හැදෙන ආයුධ ගොඩයි. ඔයාට 2GB RAM එකක් තිබ්බට කිසිම අවුලක් නැහැ. මේක pixel art graphic තියෙන නිසා ෆෝන් එකේ RAM එකයි processor එකයි පාවිච්චි වෙන්නේ ඉතාම අඩුවෙන්. Android වල මේකේ size එක මෙගාබයිට් 500ක් වගේ වෙන්නේ. ඒ වගේම මේක 100%ක් offline play කරන්න පුළුවන්. ඒ වගේම යාළුවොත් එක්ක Wi-Fi hotspot එකෙන් connect වෙලා කෝප් ගහන්නත් පුළුවන් පට්ටම ගේම් එකක් තමයි මේක. දෙවෙනි ගේම් එක තමයි ෆයිටිං ගේම්ස් වල ලෙජන්ඩ් එකක් වෙන Shadow Fight 2. සාමාන්‍යයෙන් ලොකු 3D ෆයිටිං ගේම්ස් ගහද්දි ෆෝන් එකේ RAM එක පිරෙනවා ඉක්මනින්ම. හැබැයි නෙකී සමාගම මොකද කරේ? එයාලා මේ ගේම් එකේ චරිත කළු පාට සෙවණැලි, ඒ කියන්නේ ෂෙල් අවුට් විදිහට නිර්මාණය කළා. පිටිපස්සේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක පට්ටම ලස්සනට තියලා චරිත සෙවණැලි විදිහට දුන්නම ග්‍රැෆික් ප්‍රොසෙසිං එක සෑහෙන්න විදිහට අඩු වෙනවා. ඒ නිසා තමයි 2GB RAM එකක උනත් මේකේ ඇනිමේෂන් පට්ටම රියලිස්ටික් විදිහට ලැග් නැතුව වැඩ කරන්නේ. මේක නිකම්ම ගහගන්න තියෙන ගේම් එකක් නෙමෙයි. මේකේ පට්ටම කතාවක් තියෙනවා. අපේ චරිතය ලෝකෙ හිටපු දක්ෂම සටන්කරුවා. හැබැයි එයා ෂැඩෝ ගේට්ස් කියන අద్භූත දොරටුව ඇරපු නිසා එයාගේ ඇඟ නැති වෙලා සෙවණැල්ලක් බවට පත් වෙනවා. ඔයාට තියෙන්නේ ලින්ක්ස්, හර්මිට්, බුචර්, ෂෝගන් වගේ දරුණු ඩීමන්ස්ලා පරද්දලා ආයෙත් ඔයාගේ ඇඟ ලබා ගන්න. කඩු, නන්චක්කු, මැජික් පවර්ස් පාවිච්චි කරලා ගහන මේකේ කම්බැට් සිස්ටම් එක physics base. ඒ කියන්නේ ගහන පාරවල් වල බර වේගය හරියටම දැනෙනවා. ඕෆ්ලයින් ගහන්න පුළුවන් හොඳ ෆයිටින් ගේම් එකක් තමයි මේක. ඊළඟට අපි යමු ටිකක් මොලේ පාවිච්චි කරලා නිස්කලංකව ගහන්න පුළුවන් පසල් ගේම් එකකට. ඒ තමයි මිකොරාමා. මචං මේ ගේම් එකේ සයිස් එක ගැන හොත් ඔයා පුදුම වෙයි. මේක මෙගාබයිට් 12ක් වගේ පට්ටම පොඩි සයිස් එකක් තියෙන්නේ. හැබැයි ඒ මෙගාබයිට් 12 ඇතුලේ පට්ටම ලස්සන 3D ලෝකයක් තියෙනවා. මේක ඔයාට තියෙන්නේ කහපාට පොඩි රොබෝ කෙනෙක්ට එයාගේ ගෙදරට යන්න පාර හොයලා දෙන්න. එක ලෙවල් එකක් කියන්නේ එක 3D ඩයෝරාමා එකක්. ඔයාට ස්ක්‍රීන් එකේ ඇඟිල්ල තියලා මුළු ලෙවල් එකම රොටේට් කරලා බැලුවම තමයි හැංගිලා තියෙන පාරවල් පේන්නේ. මේකේ තියෙන physics engine එක මාරම ස්මූත්. බ්ලොක්ස්ලා එහා මෙහා කරලා පඩිපෙළවල් හදලා තමයි රොබෝව යවන්න ඕනේ. තවත් පට්ටම ෆීචර් එකක් තමයි මේකේ ඔයාටම ලෙවල්ස් හදන්නත් පුළුවන්. ඒ හදන ලෙවල් එකේ QR කෝඩ් එක යාළුවෙක්ට යවුවම එයාට ඒක ස්කෑන් කරලා ඔයා හදපු ලෙවල් එක ප්ලේ කරන්නත් පුළුවන්. 2GB RAM ෆෝන් එකකට මේක නිකම්ම නිකන් කජු කනවා වගේ ලේසියෙන් ප්ලේ කරන්න පුළුවන් ගේම් එකක්.
මේ ගේම් එක ගැන අහපු ගමන් ඔයා හිතයි අයියෝ මේක පරණ ගේම් එකක් නේ කියලා. ඒ තමයි Subway Surfer. ඔව් මේක පරණයි. හැබැයි 2026 වෙද්දිත් ලෝකෙ වැඩිපුරම ඩවුන්ලෝඩ් කරන ගේම් ලිස්ට් එකේ මේකත් තියෙනවා. සයිබෝ ගේම්ස්ලා මේ ගේම් එකේ කෝඩ් එක කොච්චර සුපිරියට ලියලා තියෙනවද කියනවනම් අවුරුදු 10කට කලින් ආපු ෆෝන් එකකයි අද එන ලේටස්ට් ෆෝන් එකකයි මේක වැඩ කරන්නේ එකම ස්මූත්නස් එකෙන්. එන්ලස් රන කැටගරි එකේ ලෙජන්ඩ් එකක් වන මේකේ ඔයා පේන් බෝතලයක් අරන් කෝච්චි පෙට්ටිවල ගානකොට පස්සෙන් එන පොලිස් කාරයා ගෙනුයි බල්ලාගෙනුයි බේරිලා දුවන්න තමයි තියෙන්නේ. හූවර් බෝට්ස්, ජෙට් පැක්ස්, කොයින් මැග්නට් පාවිච්චි කරලා ලෝකෙ වටේම තියෙන නගරවල දුවන එක පට්ටම ආතල්. මේක 2GB RAM ෆෝන් එකකට අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ ගහන්න ඕනේ ටයිම් කිලර් ගේම් එකක්. ඊළඟ ගේම් එක ගේමිං ලෝකෙ ලොකුම පෙරලියක් කරපු ගේම් එකක්. ඒ තමයි Minecraft Pocket Edition. ගොඩක් අය හිතනවා Minecraft ගහන්න ලොකු RAM එකක් ඕන කියලා. ඇත්තටම නෑ මචං. Mojang ස්ටඩියෝ එක මේ මොබයිල් වර්ෂන් එක පට්ටම විදිහට ඔප්ටිමයිස් කරලා තියෙනවා. ඔයාට තියෙන සෙටින්ස් වලට ගිහින් රෙන්ඩර් ඩිස්ටන්ස් එක, ඒ කියන්නේ ඈත පේන දුර පොඩ්ඩක් අඩු කරලා ෆැන්සි ග්‍රැෆික්ස් ඕෆ් කරන්න. එතකොට 2GB RAM එකේ අම්බානක ස්මූත් එකට මේ ගේම් එක වැඩ කරනවා. මේකේ කරන්න බැරි දෙයක් නෑ. කැලෑ කපන්න, පොළොව හාරලා දියමන්ති හොයන්න, ගෙවල් හදන්න, රෑටන සොම්බීස්ලා ක්‍රීපර්ස්ලගෙන් බේරෙන්න. මේ සර්වයිවල් අත්දැකීම ෆෝන් එකට ගෙනාපු එකම මාර වැඩක්. යාළුවොත් එක්ක ඔන්ලයින් ගහන්නත් පුළුවන්. ලෝකේ තියෙන පට්ටම සෑන්ඩ්බොක්ස් ගේම් එකක් තමයි මේ Minecraft ගේම් එක. දැන් අපි කතා කරන්නේ PC සහ PS2 එකේ අපි පිස්සුවෙන් වගේ ගහපු ගේම් එකක් ගැන. ඒ තමයි GTA San Andreas. ඔයාට හිතාගන්න පුළුවන්ද සම්පූර්ණ ලොස් සැන්ටෝස්, සැන් ෆිරේරෝ, ලස් වෙන්චුරස් කියන ලොකු නගර තුනම ඒකේ තියෙන වාහන, මිනිස්සු, කතාව ඔක්කොම ඔයාගේ සාක්කුවේ තියෙන 2GB ෆෝන් එකට ගෙනාව කිව්වම Rockstar Gamersලා මේ පෝට් එක කරද්දි graphic settings ගොඩක් දුන්නා. ඔයාගේ ෆෝන් එකේ RAM එක අඩු නම් visual effect අඩු කරලා resolution එක ටිකක් බස්සලා play කරන්න පුළුවන්. CJ ගේ කතාව, Grove Street පවුලේ ප්‍රශ්නය, පොලිසියෙන් පැනලා යන මිෂන්ස්, මේ හැමදේම ටච් කන්ට්‍රෝලර්ස් වලින් ගහන්න පුළුවන් විදියට හදලා තියෙනවා. Android වල නම් ClearScript පාවිච්චි කරලා cheat code ගහන්න පවා පුළුවන්. 2GB RAM ෆෝන් එකක ගහන්න පුළුවන් ලොකුම සහ හොඳම open world game එක තමයි මේක. ඊළඟට අපි ගෙනාවේ FPS ගහන්න අයට ලෝකේ තියෙන හොඳම විසඳුම. ඒ තමයි Standoff 2. මේකට ගොඩක් අය කියන්නේ mobile CS:GO කියලා. මොකද මේකේ තියෙන maps, වෙඩි තියෙන විදිහ, ආයුධ සේරම අර PC එකේ තියෙන Counter Strike ගේම් එකට ගොඩක් සමානයි. සාමාන්‍යයෙන් මේ වගේ ලොකු multiplayer shooter ගේම් එකක් ගහද්දි RAM එක පිරෙනවා. හැබැයි Axel bot සමාගම මේක හදලා තියෙන්නේ අර පරණ device වලටත් කිසිම frame drop එකක් නැතුව 60 FPS අදින්න පුළුවන් විදිහට. ත්‍රස්තවාදීන් සහ කවුන්ටර් ටෙරොරිස්ට් විදිහට කණ්ඩායම් දෙකකට බෙදිලා බෝම්බ ප්ලාන් කරන එක තමයි ප්‍රධානම මෝඩ් එක. පට්ටම ලස්සන ආයුධ ස්කින්ස් මේකේ තියෙනවා. කිසිම pay to win කෑල්ලක් නැහැ. ඔයාගේ දක්ෂතාවය විතරයි මේකේ දිනන්න බලපාන්නේ. අටවෙනියටත් තව සුපිරිම FPS ගේම් එකක්. ඒ තමයි Critical Ops නැත්තම් Sea Ops. මේකත් හරියට Standoff 2 වගේම කම්පිටිටිව් ෂූටර් එකක්. හැබැයි මේකේ ඔප්ටිමයිසේෂන් එක ඊටත් වඩා වැඩි. 2GB RAM විතරක් නෙමෙයි, ඊටත් වඩා පරණ ෆෝන් වල මේක වැඩ කරනවා මම දැකලා තියෙනවා. මේකේ ඩිෆියුස් මොඩ් එක, ටීම් ඩෙත්මැච් වගේ මොඩ්ස් තියෙනවා. ගේම් එක පටන් ගද්දී හැමෝටම සමාන සල්ලි ප්‍රමාණයක් හම්බ වෙනවා. ඒකෙන් තුවක්කු ආම අරගෙන තමයි රවුන්ඩ් එක ගහන්න යන්න ඕනේ. ග්‍රැෆික්ස් පට්ටම ක්ලීන්. ඒ කියන්නේ ඇහැට කරදරයක් වෙන අනවශ්‍ය ඉෆෙක්ට් නැහැ. ඒක නිසා තමයි RAM එක ඉතුරු වෙන්නේ. යාළුවොත් එක්ක ක්ලෑන් එකක් හදාගෙන ටූර්නමන්ට් ගහන්න පවා මේ ගේම් එකෙන් පුළුවන්. අපි යමු රේසිං ලෝකෙට. ඔයා ආසයි Asphalt 8 හරි 9 හරි ගහන්න. හැබැයි ඒ වගේ ගේම් වල සයිස් එක 2GB 3GB පනිනවා වගේම RAM එකත් ගොඩක් කනවා. අන්න ඒකට ගේම් ලොෆ්ට්ලා දීපු සුපිරිම විසඳුම තමයි Asphalt Nitro. මචං මේ ගේම් එකේ සයිස් එක කීයද දන්නවද? යන්තම් මෙගාබයිට් 45ක් විතරයි. ඔව් ඔයා හරියටම ඇහුවා. හැබැයි මේ මෙගාබයිට් 45 ඇතුලේ ලොකු ඇස්ෆාල්ට් ගේම් එකක තියෙන හැමදේම තියෙනවා. ලස්සන කාස්, නයිට්‍රෝ ගහලා යන ස්පීඩ් එක, RAM වලින් උඩින් පනින ඒවා,
ඒ වගේම පොලිසියෙන් පන්නන මෝඩ්ස් පවා තියෙනවා. ගේම් ලොෆ්ට්ලා පාවිච්චි කරපු අමුතුම data compression algorithm එකක් නිසා තමයි මේ තරම් පොඩි size එකකට මේ ලොකු graphics ටික ඔබලා තියෙන්නේ. 2GB RAM ෆෝන් එකකට මේක ඉතින් හිතන්නවත් දෙයක් නැහැ. පට්ටම ස්මූත් එකෙන් play කරන්න පුළුවන්. මේ ගේම් එකත් රේසිං. හැබැයි මේ සැරේ බයික්. ඒ තමයි සෝනා කාරාගේ ලෝක ප්‍රසිද්ධ ට්‍රැෆික් රයිඩර්. මේක ෆස්ට් පර්සන්. ඒ කියන්නේ ඔයා බයික් එක පදින්නේ රයිඩර්ගේ S2 පේන විදිහට. හයිවේ එකක ට්‍රැෆික් එක අස්සෙන් උපරිම ස්පීඩ් එකෙන් බයික් එක පදින එක තමයි කරන්න තියෙන්නේ. වාහනවලට ගෑවෙන නොගෑවෙන ගානට කට් කරද්දී ඔයාට බෝනස් පොයින්ට් සහ සල්ලි හම්බ වෙනවා. මේ ගේම් එකේ බයික් වල සද්ද රෙකෝඩ් කරලා තියෙන්නේ ඇත්තම බයික් වලින්. ඒ නිසා හෙඩ්ෆෝන් එකක් හරි හෑන්ඩ් ෆ්‍රී එකක් හරි ගහගෙන ප්ලේ කරද්දී ඔයාගේ ඇඟේ හිරිකඩු පිපෙයි. කැරියර් මෝඩ් එකේ මිෂන්ස් ගොඩක් තියෙනවා. ග්‍රැෆික්ස් සුපිරි වුණාට මේකත් 2GB RAM වලට පට්ටම විදිහට ඔප්ටිමයිස් කරලායි තියෙන්නේ. මේ ගේම් එක නම් යාළුවොත් එක්ක ගහන්න පුළුවන් ලෝකේ තියෙන ආතල්ම මල්ටිප්ලේයර් ගේම් එකක්. මේ තමයි Among Us. මේක 2D ගේම් එකක්. අභ්‍යවකාශ යානයක් ඇතුළේ ඉන්න කාර්ය මණ්ඩලය විදිහට ඔයාලට පොඩි ටාස්ක් කරන්න තියෙනවා. හැබැයි ඒ අතරේ හැංගිලා ඉන්නවා එක්කෙනෙක් හරි දෙන්නෙක් හරි ඉම්පෝස්ටර්ස්ලා. ඒ කියන්නේ ඝාතකයෝ. එයාලගේ වැඩේ අනිත් අයට හොරෙන් කාර්ය මණ්ඩලයව මරලා දාන එක. ඔයා බොඩි එකක් දැක්ක ගමන් රිපෝට් කරලා ඉමර්ජන්සි මීටින් එකක් කෝල් කරන්න පුළුවන්. එතනදි තමයි පට්ටම බොරු කී මරා ගන්න වෙන්නේ කවුද ඉම්පෝස්ටර් කියලා හොයාගන්න. 2D කාටුනේ ග්‍රැෆික්ස් තියෙන නිසා මේක 1GB RAM ෆෝන් එකකුණත් ලැග් නැතුව වැඩ කරනවා. Discord එකෙන් කතා කර යාළුවොත් එක්ක ගහන්න පට්ට මාතල් ගේම් එකක් තමයි මේක. ඊළඟට මම අරන් ආවේ හිත නිවා ගන්න ගහන්න පුළුවන් පට්ටම ලස්සන ගේම් එකක්. ඒ තමයි Altos Odyssey. මේකත් endless runner එකක්. මේකේ තියෙන්නේ කාන්තාරයක වැලි කඳු උඩින් සෑන්ඩ් බෝඩින් කරන එක. මේ ගේම් එකේ ග්‍රැෆික්ස් දිහා බලන් ඉන්න ආසයි. වෙක්ටර් ආර්ට් කියන සිස්ටම් එකෙන් හදලා තියෙන නිසා ග්‍රැෆික්ස් පට්ටම ෂාප් වුණාට ෆෝන් එකේ RAM එක යන්නේ නැහැ. ඉර බහින වෙලාවට, වැස්ස වැටෙන වෙලාවට, කුණාටු වෙන වෙලාවට මැප් එක වෙනස් වෙන හැටි පට්ටම ලස්සනයි. සෙන් මොඩ් කියලා එකක් තියෙනවා. ඒකේ ලකුණු නැහැ, මැරෙන්නේ නැහැ. තියෙන්නේ ලස්සන මියුසික් එකක් අහගෙන නිදහසේ බෝඩ් එක පදින්න විතරයි. 2GB RAM ෆෝන් එකක් තියෙන කෙනෙක්ට මේක අනිවාර්යයෙන්ම තියෙන්න ඕන මාස්ටර් පීස් එකක්. අපිට තියෙන ඊළඟ ගේම් එක තමයි ෆාමිං RPG ලෝකේ රජා ස්ටාර්ඩේව් වැලි. මේක PC ගේම් එකක් විදිහට ඇවිත් පස්සේ මොබයිල් වලට ආපු එකක්. ඔයාගේ සීයාගෙන් හම්බ වෙන පරණ කැලෑ වැවුණු ගොවිපලක් බාර අරගෙන ඒක ලස්සනට හදන එක තමයි මේ ගේම් එකේ ප්‍රධානම වැඩේ. හැබැයි මේක නිකම්ම ගොවිතැන් කරන ගේම් එකක් නෙමෙයි. ඔයාට ගමේ මිනිස්සු එක්ක කතා කරන්න, යාළු වෙන්න, කසාද බඳින්නත් පුළුවන්. ඒ වගේම පතල් ඇතුළට ගිහින් රාක්ෂයෝ එක්ක සටන් කරලා දියමන්ති රත්තරන් හොයාගන්න පුළුවන්. මාළු බාන්න පුළුවන්. 2D pixel art වලින් හදලා තියෙන නිසා 2GB RAM එකකට කිසිම බරක් නැහැ. පැය 100 ගණන් කම්මැලි නැතුව එක දිගට ගහන්න පුළුවන් පට්ටම කතාවක් තියෙන ගේම් එකක් තමයි මේක. අපේ ලිස්ට් එකේ ඊළඟට කතා කරන ගේම් එක තමයි Terraria. ගොඩක් අය මේකට කියන්නේ 2D Minecraft කියලා. හැබැයි ඒක සම්පූර්ණයෙන් ඇත්තක් නෙමෙයි. Minecraft වලට වඩා මේකේ කම්බැට් එක, ඒ කියන්නේ සටන් කරන එක පට්ටම ගැඹුරුයි. මේකේ දැවැන්ත බොස්ලා ඉන්නව පරද්දන්න. World of Flesh වගේ බොස් කෙනෙක් ගත්තම ගේම් එක hard mode එකට මාරු වෙනවා. එතකොට ලෝකෙම වෙනස් වෙනවා. අලුත් හතුරු වෙනවා. පියාඹන්න wings හදාගන්න පුළුවන්. පිස්සු හැදෙන magic ආයුධ හොයාගන්න පුළුවන්. මේක 2D pixel art නිසා 2GB RAM ෆෝන් එකකට ගේමක්ම නැහැ. කන්ටෙන්ට් අතින් ගත්තොත් මේකේ කරන්න තියෙන දේවල් වල ඉවරයක් නැහැ. ඉතින් මචන් දැක්ක නේද? ඔයාගේ අතේ තියෙන 2GB RAM ෆෝන් එක කියන්නේ විසි කරන්න ඕන පරණ ෆෝන් කෑල්ලක් නෙමෙයි. ඒක ඇතුළෙත් මේ වගේ ලෝකේ හොල්ලපු මාස්ටර් පීසස් ප්ලේ කරන්න පුළුවන්. මේ ලිස්ට් එකෙන් ඔයා කලින් ප්ලේ කරලා තියෙන ගේම් එක මොකද්ද? එහෙම නැත්නම් අදම ඩවුන්ලෝඩ් කරගෙන ප්ලේ කරන්න හිතන් ඉන්න ගේම් එක මොකක්ද කියලා පහලින් කමෙන්ට් එකක් දාන්න. Android සහ iOS දෙකටම මේ ගේම් ඩවුන්ලෝඩ් කරගන්න ලින්ක්ස් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. වීඩියෝ එක වටිනවා නම් අනිවාර්යෙන් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න.
දිගටම මේ වගේ සුපිරි ගේමින් කන්ටෙන්ට් බලන්න Who's Mr. J channel එක subscribe කරලා bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින්ම හම්බ වෙමු. පරිස්සමෙන් play කරන්න. ජය වේවා. Happy gaming.